මට වෙලාවකට හිතෙනවා බුදුහාමුදුරුවෝ අද හිටියනම් කොච්චර හොඳද කියලා. ඒ නම් මේ හැමදේම අත්හැරලා උන්වහන්සේ ළඟට වෙලා හැමදාම ඉන්න තිබුණා. මේ හැම ප්‍රශ්නයකටම විසඳුමක් ලබා ගන්න තිබුණා. ඇයි මටම මෙහෙම වෙන්නේ කියලා අහන්න තිබුණා. මේ හැමෝම දුවන්නේ මිරිඟුවක් පිටිපස්සේ කියලා මට දැන් ටික ටික තේරෙනවා. මහන්සි වෙලා ඉගෙනගෙන රස්සාවක් කරලා කසාද බැඳලා ළමයි හදලා ජීවිතේ විඳවලා අන්තිමට පොළොවට පස් වෙලා යනවා. හැමෝම මේ ඒගොල්ලන්ට අහු වෙලා. මට ඕනේ ඒකෙන් මිදෙන්න. ජීවිතේ විඳින ගමන් ජීවිතේ කියන්නේ මොකක්ද කියලා මට තේරුම් ගන්න ඕනේ. අපි මේ ජීවිතේ විතරක් ලස්සනට හදාගෙන වැඩක් නෑ. මැරුණයින් පස්සෙත් ඒක ලස්සන කරගන්නයි දඟලන්න ඕනේ. ඒක නෙමේද බුදුහාමුදුරුවොත් අපිට කියලා දුන්නේ?